අද මේ වීඩියෝ එක අපි කතා කරමු මේ වගේ ඉන්ට්‍රෝ එකක් කොහොමද ඔයාගේ YouTube channel එකට ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. නැවතත් ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා Footech YouTube channel එකෙන් වෙන තවත් interesting වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා ඔයාලා කලින් දැක්ක වගේ ඉන්ට්‍රෝ එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩක් දෙනා මේ ඉන්ට්‍රෝ එක මගෙන් ඉල්ලලා තියුණා විශේෂයෙන් YouTubers ලා එයාගේ YouTube channel වලට මේ ඉන්ට්‍රෝ එක හදාගන්න. ඉතින් ඔන්න ඉල්ලුව වගේම අරන් ආවද වීඩියෝ එක. ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා ඔයාගේ channel එකට ලේසියෙන්ම අර වගේ ඉන්ට්‍රෝ එකක් හදාගන්න. ඒ වගේම මේ ඉන්ට්‍රෝ එක සඳහා මම තනිකරම use කරන්නේ Adobe After Effects software එක. ඉතින් මෙතනදී ඔයාලට After Effects අලුත්ම version අවස්ථාව වෙන්නේ නැහැ. CX6 ට ඉහළ තියෙන ඕනම version එකකින් ඔයාලට මේ logo intro එක හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක intro template එක download කරගන්නේ කියලා. ඉතින් template එක download කරන link එක මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ link එක click කරලා අපේ official website එකට ගිහලා ඒ website එක හරහා ඒ intro template එක ලේසියෙන්ම download කරගන්න. එහෙනම් ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හරි මම මෙන්න මේ විදිහට Adobe After Effects software එක open කරගත්තා. ඊට පස්සේ මම file open ගිහිල්ලා ඒ අදාළ intro එකේ template එක මේකට import කරගන්නවා. ඉතින් ඔයාලට මේ template එක description එකේ ඇති link එකක් මේ link එක හරහා ගිහිල්ලා ලේසියෙන්ම download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක open කරගන්නම් අපේ Adobe After Effects software එකට. හරි ඉතින් ඒ template එක open කරාම ඔයාලට මේ විදිහට AV project file තුනක් මෙතනින් ඔයා CC එකක් use කරනවා නම් මෙතන උඩම තියෙන CC කියන එක open කරගන්න. ඔයා CX6 version එක use කරනවා නම් මේ මෙතන යට තියෙන CS6 කියන එක open කරගන්න. open කරද්දී මේ විදිහේ After Effects එකෙන් අහවි. ඉතින් ඔයාලට මෙතනදී මේක ඕකේ ලබා දෙන්න තියෙන්නේ. හරි ඉතින් ඒ template එක ඔයා මේකට import කරගත්තාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ අංක ටිකක්. ඉතින් මෙතනදී අපි බලමු කොහොමද මේ template එක දැන් edit කරගන්නේ කියලා. ඉතින් edit කරන්නේ ඔයාලට යන්න තියෙන මෙතන බලා ගන්න පුළුවන් පැත්තේ තියෙන folders තුල. මෙතන උඩම තියෙන edits කියලා එකක්. මෙන්න මේ folder එක open කරගන්න. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපේ thumbnail place කරන්න placeholders තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට thumbnail 56ක් ඕන වෙනවා. ඉතින් ඔයාලට thumbnail 56ක් නැත්නම් ඔයාලට පුළුවන් එකම thumbnail එක දෙතුන් දන add කරගෙන මේක හදාගන්න. ඉතින් ආවම වශයෙන් ඔයාලට thumbnail 30ක්වත් ඕන වෙනවා. නැත්නම් කැත වෙනවා මේ intro එක. ඉතින් ඔයාලට පුළුවන් normally මෙතනට add කරන්න. මම මෙතනදී සේරම add කරන්න යන්නේ නැහැ. මම ඔයාලට දෙක තුනක් add කරලා පෙන්නන්නම් කොහොමද මේක add කරගන්නේ කියලා. ඒ වගේම logo එකත් මම ඔයාලට add කරලා පෙන්නන්නම් මේ intro එකට. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද thumbnail එක අපේ After Effects software එකට import කරගන්නේ කියලා. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ මෙතන ඔයාලට බලා ගන්න මේ කොටුව ඇතුලේ හිඩසක් මේ විදිහට හොරගෙන එතන right click කරන්න. right click කරලා import කියන එකට යන්න. import file import යටතේ තියෙන file කියලා එකක් මේකට දෙන්න. එතකොට ඔයාලට මේ විදිහේ window එකක් open වෙනවා. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ තියෙන thumbnail මේ විදිහට add කරගන්න. ඉතින් මම මගේ දැනට තියෙන thumbnail 3ක් විතර මෙතනට add කරගන්න. හරි ඉතින් මගේ channel එකේ logo එක සහ මම thumbnail 3ක් මෙතනට import කරගත්තා. අපි දැන් බලමු කොහොමද මේ placeholders වලට මේව ගන්නට add කරන්න කියලා. මුලින්ම මම placeholder 1 කියන එක double click කරනවා. double click කරාම මෙන්න මේ විදිහට ඔයාලට window එකක් එනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන mouse scroll wheel එක කරකවලා මේක මෙන්න මේ විදිහට resize කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ යට බලා ගන්න පුළුවන් තියෙන පොඩි කොටුවක් එක click කරන්න. click කරලා මෙතන මේ fit කියන එක ලබා දෙන්න. fit කියන එක ලබා දුන්නාම මෙන්න මේ විදිහට අපේ window එකට මේක fit වෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාගේ thumbnail එක ඔයාලට මෙතනට දාන්න අවශ්‍ය thumbnail එක මෙතන select කරලා drag කරගෙන ඇවිල්ලා මෙතන මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන T1 කියලා එකක්. මේකට උඩින් තමයි ඔයා මේක දාන්න ඕන. මේකට යටින් දැම්මොත් මේ එක කියන එක උඩට එනවා. මම ඔයාලට පෙන්නන්න මේක යටින් දාලා මෙහෙම දැම්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේ එක කියන ඉලක්කම උඩට එනවා. ඒක නිසා එකට යටින් තමයි මේක ඇඩ් කරන්න ඕන. ඇඩ් කරලා ඔයාලට පුළුවන් මෙතන මේ icon එක මෙතන ඔයාලට dot එකක් පේනවා. මේක මෙහෙම ලොකු කරලා ඔයාලට මෙන්න මේ විදියට මේ කොටුව ඇතුළට fit කරගන්න. fit කරගෙන හරි ඉතින් ඔහොම fit කරගෙන ඉවරුනහම ඔයා ඊට පස්සේ කරන්න ඕන මේක කොහොමම තියෙනකලා ඔයා යන්න ඕන placeholder 2 කියන එකට. ඉතින් placeholder 2 කියන එකට යන්න ඔයා කරන්න ඕන placeholder 2 කියන එක මෙතන select කරලා ඒකට double click කරන්න. double click කරාම මේ විදිහට placeholder 2 එක open වෙනවා. මෙතනින් ඔයා නැවතත් ඔයාලට පුළුවන් mouse scroll wheel එක කරකවලා හෝ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් fit කියන එක ලබා දීලා මේක fit කරගන්න. ඊට පස්සේ ඔයාගේ ඊළඟ thumbnail එක ඔයා හොයා ගන්න ඕන. මෙතනින්
ඉතින් මෙන්න මේ thumbnail එක තමයි ඊළඟට add කරන්නේ. ඒක text layer එකට උඩින් මේ විදිහට drag කරගෙන ඔයා මෙන්න මේකේ මේ හිඩස පිරෙන්නම මෙන්න මේ විදිහට ඒක add කරන්න ඕන. ඉතින් කලින් එකේදීත් ඔයාට ඒකම කරන්න ඕන. කලින් එකේදී ඔයාට මේක පිරෙන්නම add කරන්න ඕන. මට ඒක අමතක වුණා කියන්න. හරි ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් මේ කොටු ගැන එච්චර සැලකිල්ලක් ගන්න එපා. ඔයා තනිකරම කළු පාට හිඩස නැති වෙන්නම මේක විශාල කරගන්න. ඒ වගේම ඊළඟට තුන්වෙනි එකට ගිහලා ඔයා තුන්වෙනි එකෙත් ඒ ටිකමයි කරන්න ඕන. ඔයා තුන්වෙනි එකෙත් ඔයාට පුළුවන් mouse scroll wheel එක කරකවල හෝ මෙතන මේකෙන් fit කියන එක ලබා දීලා මේක fit කරගන්න. ඊට පස්සේ ඔයාගේ ඊළඟ thumbnail එක අරගෙන මේ විදිහට text layer එකට උඩින් විදිහට drag කරලා අතාරින්න. ඊට පස්සේ මේක මෙන්න මේ කළු පාට හිඩස යනකම් විශාල කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන මේ අග ඩොට් එක මේක drag කරලා අදාළ විදිහට මේක size එක හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ layer එක කොනේම බලා ගන්න පුළුවන් ඊතලයක්. මේ ඊතල එක පාරක් click කරලා මෙතන මේ transform කියන එකට ගිහිල්ලා මේ වැඩේ කරන්න. ඉතින් මේ transform කියන එකට ගිහිල්ලා කරනවට වඩා ඔයාලට ගොඩක්ම ලේසි මේ විදිහට ඔයා මෙතන මේ තියෙන dot එක click කරලා මේ වැඩේ කරගන්න එක. ඉතින් දැන් මම කියලා දීපු විදිහට ඔයාලට පුළුවන් මේ placeholder 56ටම ඔයාගේ thumbnail add කරන්න. ඉතින් මෙහෙම ඔයා මේ එක තැන thumbnail එකම thumbnail එක එක තැන දාන්න එපා. අපි හිතමු ඔයාගේ එක thumbnail එකක් දැම්ම placeholder 2 එකේ අනිත් thumbnail එක placeholder 10 12 වගේ දැම්මට ප්‍රශ්නයක් නැහැ. එක ළඟ දාන්න එපා මේ කිසිවටවත් මේ එකම thumbnail එක. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද මේකට logo එක add කරගන්නේ කියලා. ඉතින් logo එක add කරන්න ඔයාලට කරන්න තියෙන logo placeholder එකට double click කරන්න. double click කරලා අර මම කලින් කියලා දුන්නු විදිහට එක්ක mouse scroll wheel එක කරකවලා හෝ ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන පොඩි කොටුව click කරලා මෙතන fit කියන එක ලබා දීලා මේකට fit කරගන්න. ඊට පස්සේ ඔයාගේ logo එක අර කලින් කිව්ව විදිහටම drag කරන් ඇවිල්ලා text මෙතනට අතාරින්න දෙන්න. ඉතින් මේකේ text layer එකක් නැහැ. ඒක නිසා ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වැඩේ කරගන්න. ඊට පස්සේ ඔයාගේ logo එක ඔයාලට පුළුවන් ගාන ටිකක් ලොකු කරගෙන මේක adjust කරගන්න. adjust කරගෙන ඕක ওই විදිහට ඔයාලට පුළුවන් logo එකත් add කරගන්න. ඉතින් මේ සේරම ඔයා add කරලා ඉවර වෙලාම ඔයාලට පුළුවන් මේක render කරගන්න. අපි බලමු දැන් කොහොමද මේක render කරගන්නේ කියලා. ඉතින් ඔයා placeholder 56ටම ඔයාගේ thumbnail එක ගන්නට add කරලා ඒ වගේම logo එකත් add කරලා ඉවරුනම ඔයාලට පුළුවන් මේක render කරගන්න. අපි බලමු කොහොමද දැන් මේක render කරගන්නේ කියලා. render කරන්නේ ඔයාලට තිය බලා ගන්න පුළුවන් පල්ලෙහා මේ විදිහට folders ටිකක් open වෙලා තියෙනවා. placeholder 6 3 මේ විදිහට ඔයා open කරන හැම placeholder එකම මෙතන මේ යටින් පොඩි folder එකක් වගේ open වෙනවා. ඉතින් මෙතන කොනේම බලා ගන්න පුළුවන් තියෙනවා final කියලා මේ විදිහට place මේ එක. මෙන්න මේකට යන්න. ගියාම ඔයාලට එතනදී ඔයාගේ intro එකේ preview එකක් බලා ගන්න පුළුවන්. ඉතින් preview එක play කරන්න ඔයාලට පුළුවන් මෙතන මේ play buttons ටික use කරලා ඔයාගේ preview එක play කරගන්න. play කරලා ඔයාලට පුළුවන් මේක වැරදි තියෙනම් හදාගෙන ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ folder එක select කරලා යන්න file වලට. ඊට පස්සේ යන්න export වලට. export එකට තියෙන add to render queue කියලා එකක්. මෙන්න මෙතන එකක් පාරක් click කරන්න. එකපාරක් click කරාම මෙන්න මේ විදිහට තා window එකක් ඔයාට එනවා. මෙතනින් ඔයා කරන්න ඕන මෙතන මේ output to කියලා තියෙන තැන ඔයාට බලා ගන්න පුළුවන් නිල් පාටින් තියෙන not yet specified කියලා. මෙන්න මේක එකපාරක් click කරන්න. අලුත් window එක open වුණාම ඔයාලා මෙතනින් ලබා දෙන්න ඕන ඔයාගේ intro එක save වෙන්න ඕන තැන. ඉතින් ලබා දීලා ඔයාලට මෙතන මේ save කියන එක ලබා දෙන්න තියෙන්නේ. save කියන එක ලබා දීලා ඔයාලට පුළුවන් මෙතන මේ render කියන එක click කරන්න. render කියන එක click කරාම ටිකක් වෙලා ඔයාලට මේකේ render වෙන ටිකක් වෙලා යයි. PC එකේ performance අනුව මේක වෙනස් වෙනවා. render වුණාම පස්සේ ඔයාලට එන්නේ 1GB වගේ ෆයිල් එකක්. ඉතින් මේකේදී ඔයාලට පුළුවන් handbrake වගේ software එකක් use කරලා මේකේ ෆයිල් සයිස් එක අඩු කරගන්න. ඔන්න ওই විදිහට තමයි මම මගේ කලින් intro එක හදාගත්තේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට මම හිතනවා ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙයි කියලා. මොකද ගොඩක් අය මගේ මේක කමෙන්ට් දාලා ඉල්ලලා තිබුණා. විශේෂයෙන් YouTubers ලා තමයි ගොඩක් ඉල්ලලා තිබුණේ මේ intro එක හදන හැටි. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම like එකක් දාන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට බලන වීඩියෝ එක share කරන්න. මේ අතර මම කියලා දීපු දෙනක නොතේරෙන දේවල් තියෙනවා නම් අනිවාර්යෙන් ඒක පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න මතක කරන්න එපා. ඔයා තාම අපේ Discord server එකට join වෙලා නැත්නම් අනිවාර්යෙන්ම join වෙන්න අපේ Discord server එකට පහළ තියෙන link එක ඔයාලට පුළුවන් මේ link එක හරහා ගිහලා ලේසියෙන්ම අපේ Discord server එකට join වෙන්න. ඉතින් ඔයාලා Facebook, Instagram වගේ social media platform වල ඉන්නවා නම් අනිවාර්යෙන්ම aftertech LK page එක follow කරන්න මතක කරන්න එපා. ඉතින් මේ වගේ වටිනා videos දිගටම බලන්න අනිවාර්යෙන් aftertech LK YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම දාන videos මග නොහැර බැලීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් මේ විදිහට තවත් අලුත් video එකක් ළඟදීම හමු වෙනවා.